ආයුබෝවන් LP ගෑස් වෙනුවට විකල්ප බල ශක්තියක් විදිහට මා විසින් නිෂ්පාදනය කරන ලද ජීවවායු යුනිට් එකක් තමයි මේ තියෙන්නේ. මේක හදලා මාස 6ක් විතර වෙනවා. දැන් මේකෙන් දවසකට මිනිත්තු 30ක් විතර ආහාර පිසින්න ප්‍රමාණවත් ගෑස් නිෂ්පාදනය වෙනවා. ඉතින් මේක හදන්න ලොකු මහන්සියක් නැහැ. YouTube channel එකේ ගොඩාක් හදන ඒවා විස්තර තියෙනවා. මගේත් YouTube channel එකක් තියෙනවා AN electrical කියලා. ඕගොල්ලන්ට කැමති නම් ඒකෙන් බලන්න හදන්න පුළුවන්. මම ඒකේ හදපු විදිහ ඔක්කොම දාලා තියෙනවා. මේක ගොඩක් ප්‍රයෝජන මේ ගෑස් රටේ පවතින ගෑස් තත්ත්වෙත් එක්ක ගොඩක් කට්ටියට ප්‍රයෝජන තියෙනවා. ඉතින් මම මේ හදපු හැටි වීඩියෝ එක මේ කෙටියෙන් පෙන්නන්නේ මේක ඕගොල්ලන්ට. ඉතින් මෙතනින් මේ හැදෙන ගෑස් මේ බටේ දිගේ මෙහෙම ගිහිල්ලා මෙතනින් ෆිල්ටර් එකකුත් දාලා මෙතනින් ගේ ඇතුළට යනවා. මම ඔයාලට දැන් පෙන්නන්නම් මේ ගෑස් පත් වෙන ආකාරය කොහොමද කියලා. මෙතනින් ඇතුළට තමයි ගේ ඇතුළට එන්නේ. දැන් බලා ගන්න ගෑස් පත් වෙන විදිය. ඉතින් මෙච්චර ලොකු දැල්ලක් එනවා මේ LP ගෑස් වගේම. ඉතින් ඕගොල්ලෝ මේ වගේ එකක් හදාගන්න පුළුවන් නම් මේ දවස්වල හරිම ප්‍රයෝජනවත්. මේ වීඩියෝ එක බලලා ගොඩක් මේ ආදර්ශමත් විදියට ඕගොල්ලෝ හදාගන්න පුළුවන් නම් හොඳයි කියලා අපි හිතනවා. බොහොම ස්තුතියි.